ගොඩක් අය කියලා තියෙනවා ISO ෆයිල් එක එරර් වෙනවා කියලා අපි Windows bootable pen එකක් හදාගන්න යද්දී. හරි අපි බලමු ඒ error එක කොහොමද එන්නේ කියලා. ඉස්සෙල්ලාම මම Windows 7 USB DVD tool එක open කරගන්නවා. ඊට පස්සේ අදාළ ෆයිල් එක අපි මෙතනින් browse කරලා දෙමු. desktop එකට මම දැන් දාගෙන තියෙනවා error ෆයිල් එක. අපි කලින් ISO power tool එකෙන් හදාගත්ත ෆයිල් එක select කරලා open කරපුවම මෙතන ෆයිල් එක එනවා. ඊට පස්සේ next කරපුවම මෙන්න මේ message එක තමයි error කියලා එන්නේ. හරි අපි බලමු නිවැරදිව කොහොමද මේ ෆයිල් එක හදාගන්නේ. ඉස්සෙල්ලා අපි open කරමු බව ISO software එක. ඊට පස්සේ මම normal Windows CD එකේ තියෙන files ටික අරන් තියනවා වෙනම. ඒ ටික අපි දාගමු ISO එකට. ඊට පස්සේ මෙතන ඇත්තටම ෆයිල් ගිහිල්ලා මෙතන තියෙනවා image properties. එතන ගිහිල්ලා මෙතන මේ UDF කියන එකට ටික් එකක් දාගෙන ඒක කරන්න. ඊට පස්සේ අපි මේක save කරමු. මේක අපි save කරනවා desktop එකේම කියලා ගහලා desktop එකට save කරමු. හරි මෙන්න තියෙනවා අපි හදාගත්ත අලුත් ISO ෆයිල් එක. අපි බලමු මේක tool එකට දාලා දැන් මොකද කියන්නේ කියලා. හරි desktop මේ අලුතින් හදාගත්ත ෆයිල් එක open කරනවා. හරි ඔයාලට පේනවා ඇති ඒ error message එක දැන් නැතුව කියලා. හරි යාළුවනේ අද මට ඔයාලට කියලා දෙන්න මේක තමයි. ඔයාලට ප්‍රශ්න ගැටලු මොනවා හරි තියෙනවා නම් පල්ලෙහාන් තියෙන comment section එකෙන් දාන්න.